හෙලෝ. ඔයාලා අර කොහෙද අර රාජකීය අවුරුදු උත්සවයකට ගියේ? මොනවද ඒකේ තිබුණේ? මොනවද තිබ්බ අවුරුදු ක්‍රීඩා? ඇයි අර අර වෙනද වගේ ඔය අලියට හැතියන්න, බැලුම් පුපුරවන්න, සංගීත පුටු තරගය මේ මොනවද එක එක ඒව තිබ්බේ නැද්ද? මම දැක්කා තිබ්බ ඒවා Facebook එකේ. අනේ ඉතින් මොඩල් කෙනෙක් වෙන්න ඕන කිව්වහම අනේ කමක් නෑ සුදු, ඉතින් යන්න ඉතින් ඔයාගේ ආසාවනේ කියලා ඉතින් මාත් කැමති වුණා. බලන් යනකොට ඒකේ මොඩල් නෙවෙයිනේ තියෙන්නේ. මොකද්ද කියන්නේ? ඇයි මං කියන දේ තමසට තේරෙන්නෙම නැද්ද? ආ තේරෙන්නේ. ඔයා බබා. ඇයි අර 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 Facebook එකේ යන්නේ? අනේ ඉතින් මගේ යාළුවෝ මාවත් මෙන්ෂන් කර කර ෂෙයා කරනවානේ තමුසේගේ වීඩියෝ. තමුසේට බනිස් කන්න ඕන නම් මං බනිස් ගෙඩි ඕන තරම් ගෙනත් දෙන්නම්. මාත් එක්ක බනිස් කන්න තිබ්බනේ. ඒක බනිස් කෑමේ තරගයක් ඈ. මරු බනිස් කෑමේ තරඟේ. ගෑණියෙක්ගේ බුරිය උඩ බනිස් ගෙඩියක් තියලා ඒක ලෙව කන්න තමයි තිබ්බේ. කරේ නෑ? කරේ නෑ? මං පෙන්නන්නද වීඩියෝ එක? මං පෙන්නන්නද වීඩියෝ එක? කරේ නෑ. තව තව කරලා මදිවට එන පොත්ත සුදු ගෑණියෙක් එක්ක බනිස් කාලා. ඒ මදිවට තව බියරුත් දීලා. යකෝ කටෙන් බොන්න තියෙන බියර් බෝතලේ මොකටද මිනිහු සූප්පුවක් තියලා බොන්නේ? මට තේරුණා බීලා එනකොට. මොනවද? බියර් බිව්වේ නෑ. අර අර සූප්පුවක් තියාගෙන බියර් බිව්වේ නෑ. නෑ කියලා කියනවද? මං එවන්නද වීඩියෝ එක? අනේ දෙයියනේ. ඒ මදිවට අර අර මං අරන් දුන්න අවුරුද්දට අරන් දුන්න සරම අස්සේ තව ගෑණියෙක් දාගෙන සරමෙන් ඒකත් පැනලනේ. නේ තමුසෙට හෙන ගහනවා, හෙන හතම ගහනවා, හෙන හෙන වැහි නැති හෙන ගහනවා.